ඔයා මොනවද ඔය හැටි කල්පනා කරන්නේ? ඔයා මොනවද කල්පනා කරන්නේ? What are you thinking? What are you thinking? දැන් ඔයාලට දැරිලා ඇති සමහර වෙලාවට කෙනෙක් කල්පනා කරන්න ගියාම වෙනම ලෝකයකට යනවා. සමහරවිට වෙන්නේ එතන ඊ අවස්ථාවේ සිද්ධ වෙන්නේ මොකක්ද කියලා එයාට කිසිම දෙයක් මතක නැහැ. මොකද එයා වෙන කල්පනාවක ඉන්න නිසා. දැන් ගොඩක් වෙලාවට එහෙම ප්‍රශ්නයක් අහන්න දැන් ඔයා මොනවද කල්පනා කරන්නේ කියලා. දැන් ඔයා වගේ මම වගේ හැමෝම ඒ වගේ අහන දෙයට උත්තර දෙන්නේ නැහැ. සමහරවිට එහෙම ගොඩක් ඒවා හංගන මිනිස්සු ඉන්නවා. නිසා කියනවා මොකුත් නැහැ. මොකුත් නැහැ. nothing. සාමාන්‍යයෙන් එහෙම ලොකු කල්පනාවක ඉන්න කෙනෙක් ඇරෙන එහෙම නැත්නම් අපි හිතමුකෝ කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා. ප්‍රශ්න නැති මිනිස්සු ඉන්නේ නැහැ. නමුත් එහෙම ඒ අවස්ථාවේදී මුකුත් ප්‍රශ්නයක් නැහැ. එහෙම කල්පනා කරන්න දෙයක් නැති කෙනෙක් වුණා නම් එහෙම ලොකු කල්පනාවක ඉන්න හේතුවක් නැහැ. මොකක් හරි ලොකු ප්‍රශ්නයක් තියෙන නිසා තමයි ගොඩක් දුරට ලොකු කල්පනාවක ඉන්නේ කෙනෙක්. ඊට පස්සේ අර ප්‍රශ්නේ අහුව කෙනාම කියන වෙන්න බෑ can't be ඊට පස්සේ ආයෙත් කියනවා වෙන්න බෑ කියලා කිව්වනේ වෙන්න බෑ කියලා කියනවා උඹ ඉන්නේ බර කල්පනාවක උඹ හිටියේ බර කල්පනාවක තේරෙනවනේ ඕනම කෙනෙක්ට පොඩි ළමයිට ඇරෙන්න තරුණ තියෙන මිනිස්සුන්ට තේරෙනවා ගොඩක් වෙලා ලොකු කල්පනාවක ඉන්න කෙනෙක් යම් දෙයක් දිහා බලාගෙන කල්පනා කරනකොට ඕනම කෙනෙක්ට තේරෙනවනේ you were in a deep thought ඔයා හිටියේ බර කල්පනාවක මම එහෙම හිතන්නේ නෑ I don't think so අඩු තරමේ උඹට මං එනවවත් ඇහුනේ නෑ. උඹ කල්පනාව හිටියේ නෑ කියන්නේ කොහොමද උඹ එනවා? අඩුම තරමේ මම එනවා උඹට උඹ එනවවත් උඹට දැනුන්නේ නෑ. You didn't hear my coming at least. Even my coming at least. You didn't hear even my coming at least. මෙතන my coming කියලා කියන්නේ මේ coming කියන එක ක්‍රියාපදනේ මෙතන නාමපදයක් කරලා තියෙන ing එකතු වෙලා. my coming කියලා කියන්නේ මම එන එක. even my coming කියන්නේ මම එන එකවත් කියන එක. අර අපි එක එක විදිහට ලස්සනට හැඩ කරලා වාක්‍ය හදලා කියන්නේ මම එන එකවත් at least කියන්නේ අඩු තරමේ. මට ඇහුණා කෙනෙක්ගේ අඩි ශබ්දයක් නම් I heard someone's stepping. දැන් මෙතන මෙයා මේ කියන්නේ කෙනෙක්ගේ අඩි ශබ්දයක් ඇහුණා කියලා කියන්නේ එයාට දැන් අනිත් කෙනා කිව්වෝ එනවවත් මම එනවවත් ඔයාලට ඇහුන්නේ නැහනේ. ඉතින් කොහොමද ඔයා කියන්නේ කල්පනාවක නෙමෙයි ඉන්නේ කියලා. ඉතින් ඒක නිසා තමයි මෙයා මේ මොකද්ද මේකෙන් ගැලවෙන්න මොකද්ද මං කියන්න ඕනි කියලා හිතලා තමයි කියලා කියන්නේ මේ මම කෙනෙක්ගේ අඩි සද්දයක් මට ඇහුණා. ඔයාට අඩි සද්දයක් ඇහුණා කියලා කිව්වට ඔයා මගේ දිහා බැලුවේ නැහැ. You didn't look at me. Look at me කියලා කියන්නේ මගේ දිහා look at me කියන්නේ මගේ දිහා බලනවා. Didn't look at me කියන්නේ මගේ දිහා බැලුවේ නැහැ. I didn't think it was you. මම හිතුවේ නෑ ඒ ඔයා කියලා. I didn't think it was you. මම හිතුවේ නෑ ඒ ඔයා කියලා. බලන්න දැන් මේක බොරු ගොතනවා කියලා ඉවරයක් නෑ නේ. බොරු කියන එකේ සීමාවක් නෑ. දැන් ඉතින් කවුරු ආවත් මෙයා නෙමෙයි කිසිම ඕන පුද්ගලයෙක් ආවත් පොඩ්ඩක් බලන්න ඕනේ කවුද එන්නේ හොර හදුරෙක් ආවද කියලා දන්නේ නෑනේ. ඉතින් මොනවා හරි කවුද කොහොමද එන්නේ කියලා බලන්න එපා පොඩ්ඩක්. I didn't think it was you. Did I disturb you? මම ඔයාට බාධා කළාද? Did I disturb you? මම ඔයාට බාධා කළාද? ලොකු කල්පනාවක හිටියේ ඒ කල්පනාවෙන් මිදුණා මෙයාවට පස්සේ. ඉතින් එයා ඊට පස්සේ අහනවා ඉතින් මම ඔයාට බාධා කළාද? නෑ කොහෙත්ම නෑ. No not at all. එහෙම දෙයක් වුණත් කියන්න බෑනේ. Not at all. කොහෙත්ම නෑ. මම ඔය කල්පනාව සම්බන්ධ කතාවක් නිසා පොඩි කතාවක් කියන්නම් මේ වීඩියෝ එක ඉවර වෙන්න කලින්. දවසක් මම යාළුවෙක්ගේ ගෙදර ගියා දුර බැහැරක. ගියාට පස්සේ ඒ ගෙදර අම්මා නිතරම කල්පනා කරනවා. යාළුවගේ අම්මා යාළුවා ලංකාවේ නෑ යාළුවා නැවක වැඩ කරේ. ඉතින් අම්මා නිතරම කල්පනා කරනවා මං ඇහුවේ යම්මේ කල්පනා කරන්නේ කියලා. කල්පනා කරන්නේ මොකද කියලා ළමයා පුතා කතා කරේ නෑ. දැන් දවස් ගානකින් කියලා කිව්වා. එයාගේ සාමාන්‍ය යාළුවගේ හැටි එයා සාමාන්‍ය මේ කිසිම කෙනෙක්ට කෝල් එකක් ගන්න නැහැ. දැන් අපි ගන්න කෝල් එකක්වත් ආන්සර් කරන්නේ නැහැ. එයාගේ හැටි. ඊට පස්සේ මම ওই ප්‍රශ්නේ නිසා මම යාළුවට කතා කරලා දවසක් try කරලා කොහොම හරි ආන්සර් කරා යාළුවා. යාළුවා කියනවා පැය 14ක් වැඩ කියලා එක දිගටම පැය 14ක් වැඩ කියලා කිව්වා නෑ මේ වැඩ කරද්දි. ඉතින් මම කිව්වා ඉතින් පැය 14ක් වැඩ කරාට ඔය ඕනම කෙනෙක් ඔය තරම් බිසි කියන මිනිස්සෙක්
පැය 14ක් වැඩ කරන්නේ ෆෝන් එකේ එල්ලලා ඉන්නව කොහොම වුණත් අඩුම පැයක්වත් මම දන්න දෙයක් මම මේ කියන්නේ. ඉතින් ඊට පස්සේ මම කිව්වා ඔයා මේ කරන වැඩේ නිසා අම්මා ගොඩක් කල්පනාවක ඉන්නේ අසනීප වෙයි කියලා. කිව්වට පස්සේ නෑ මචං මට ගන්න ඒ කිව්වට පස්සෙවත් එයා ගත්තේ නෑ අම්මට කෝල් එකක්. මම දැනුවත් මම මේ කියන්නේ අම්මට කෝල් එකක් ගත්තා නෑ. එයාගේ හැටි නිසා. නමුත් අර Taman තේරුම් ගන්න ඕන Taman ජීවත් ඉපදෙන්නෙත් මේ තනියම වුණාට මැරෙන්නෙත් තනියම වුණාට නමුත් ඒ ජීවත් වෙන මැරෙන කාලය ඇතුළත තමන් වෙනින් බලගෙන කොටසක් ඉන්නවා කියන එක තමන් තේරුම් අරගෙන ඕනේ ජීවත් වෙන්න. කොයි තරම් වැඩ කරත් මොන ජොබ් එකක මොන වගේ මේ ජොබ් එකක් කරත් මොන වගේ බිසි තත්ත්වයක හිටියත් ඕනම මිනිස්සේ ෆෝන් එකක රැඳිලා ඉන්න වෙලාවක් තියෙනවා. මොකද දැන් ෆෝන් එකකට ඇබ්බැහියක් කරලා තියෙන ඕනම පුද්ගලයෙක්. ඉතින් ඒක නිසා මම කියන්නේ සමහර විට ඒ ඉන්නේ ඔයාගේ පෙම්වතා පෙම්වතිය වෙන්න පුළුවන්. අම්මා තාත්තා වෙන්න පුළුවන් කවුරු හරි වුණත් දැනගන්න ඕන එයා අවශ්‍ය වෙලාවට එක සුළු මොහොතක හරි ෆෝන් කෝල් එකක් කරගෙන විස්තරයක් කියන්න හරි තමන්ගේ විස්තර ගැන දැනුවත් කරන්න හරි දවස් කෑවද බිගෝද කියලා දැනුවත් කිරීමක් කරන්න දැනගන්න ඕන අනිවාර්යයෙන්ම. ඒක නිසා මම හිතනවාට මේකෙන් පොඩි හරි පණිවිඩයක් ඕනේ පොඩි හරි දෙයක් දැනුණා නම් තේරුණා නම් ඒක ගොඩක් වටිනවා. ඉතින් අද වීඩියෝ එක මෙහෙම අවසන් වෙනවා. බොහොම ස්තුතියි.